බලන්නට ආවා. ඒක විශේෂත්වයක් තියෙනවා. ඒක තියෙනවා මැඩම් ටුසඩේ වැක්ස් මියුසියම්. ඉතින් ඒක බලන්න යන්න තමයි අපි හදන්නේ. රවාගෙන ඉන්නේ හැබැයි. මාස් ගලවල වෙනුනාන්න වෙද්දන්නේ.
එකක් තියෙනවා. මේ අන්තිම හරිය. අපි දැන් එළියට යන්න තමයි හදන්නේ. යමු නෙමෙයි. අපි දැන් එළියට යන්න. දැන් අපි යන්න. කොනවටම යන්න වෙනවා. කොහොමද අපි දැන් කොනට යන්න හිතාගෙන ඉන්නේ? නේද?
චීස් කේක් එකක් කරගෙන ආවා. මල්ලිකත් චැලක් ගෙනාවා. ඒක හැබැයි පැයක් ඉන්න ඕනේ. පැයක් ඉතින් ඉන්නෝනේ කන්න එක ගාලා දෙන්නේ අයිසල්. මන්න නම් ඩ්‍රින්ක් එකක් ගත්ත පොඩි එක. එයා පොඩි ඩ්‍රින්ක් එකක් කරගත්තා. පිටිපස්සේ තියෙන චීස් කේක් ෆැක්ටරි එක. මේ මෙතන පිටිපස්සේ තියෙන ෂෝ එක ඒක ඇත්තටම නිකන් ගෝඩ්ස් වගේ ඉන්න කට්ටිය උඩට පාරට යනවා, වතුර එනවා, ගිනි එනවා, ඒ වගේ ෂෝ එකක් තියෙන්නේ. ඒක හැබැයි හැමතිස්සෙම වැඩ කරන්නේ නැහැ. අදත් නැහැ. දැන් එළිය ඇවිදින්න අමාරුයි රස්නේ වැඩි මේ අපි දැන් බැලුවේ දවල්ට කාලා හොටෙල් එකට ගිහිල්ලා පොඩ්ඩක් එලක්ටයක් ගහලා මේ අවශ්‍යලා එනවා දැන් රෑ වෙලා වීඩියෝස් ගන්න පුළුවන්. අපි එන රෑට හම්බෙමු.